Hi guys, අපි පොඩි ඇම්බිනෝ එකෙන් ඉතින් YouTube channel එකට ළඟදි vlog එකක් දාගන්න බැරි වුණා. මොකද අපි ඉවෙන්ට් වගයක් කවර් කරා. මොකද අපි ඩිජිටල් මාකටිං කරනවා. ඉතින් ඒ කතාව පැත්තකින් තියමු. අපි YouTube එක පැත්තට ඇවිල්ලා කතා කරන්න යද්දි vlog එකක් තියෙනවා. ඉතින් vlog එක තමයි අපි මොකද මේ අපේ FB එකයි TikTok එකයි පැත්තේ හිටියේ නම් ඔයගොල්ලෝ ඇක්ටිව්, ඔයගොල්ලෝ දන්න මොකක්ද අපි කවර් කරපු ඉවෙන්ට් එක කියලා. ඉතින් අන්න ඒ ඉවෙන්ට් එක ගැන ව්ලොග් එකක් අරගෙන ආවා. ඉතින් පොඩ්ඩක් ආතල් ඉවෙන්ට් එක. මොකද මේ අපි ප්‍රැන්ක් එකක් කරා, සෝෂල් එක්ස්පෙරිමන්ට් කිහිපයක් කරා. ඉතින් අන්න ඒ වීඩියෝ එක තමයි අරන් ඇවිත් තියෙන්නේ. ඉතින් වැඩි කතා නැතුව ඒක බලමු. මේ කන්න කනක දෙන්න. කලිය කලිය වැඩි නන්ද? වෙස් නටු. දැකලා නැද්ද? මේ පොඩි ඉවෙන්ට් එකක් ගැන කියන්න ආවේ. හෙට 14 වෙනි ඉවෙන්ට් එකක් තියෙනවා. හරිද? නයිට් ඉවෙන්ට් එකක්. නයිට් ඉවෙන්ට් එකක් තියෙන්නේ. මෙහෙම නටන්න DJ දාන්න. නටලා ආතල් එකක් ගන්න වෙනවා. ගයිස් දැන් ඔයාලා බලනවා ඒ වයසක අංකල්ට මොකක්ද දීපු මේ ප්‍රැන්ක් එක කියලා. හරි, ඒකත් බලලා මෙන්න මේ වීඩියෝස් ටිකත් බලලම ඉන්න. වඩාත් හොඳ සෙව්වන්දි මෑණියෝද නැත්නම් ලාංකික ගිනි කෙලි කෝලම්ද? හරි උත්තරේ දුන්නොත් ඔයගොල්ලන් ෆ්‍රී ටිකට් එකක් හම්බ වෙනවා. දෙනවා. ලාංකික ගිනි කෙලි කෝලම්. මේ අක්කා අපිට කියන්නේ ලාංකික ගිනි කෙලි කෝලම් කියලා. ඉතින් අපි ඒ හින්දා ටිකට් කඩමු, ටිකට් එකක් දෙමු අක්කට අපි. අනිවාර්යයෙන් මෙන්න 14 වෙනි තමයි ඉවෙන්ට් එක තියෙන්නේ. එදාට ඉවෙන්ට් එක ඉවර වුණාන් පස්සේ සුපිරි DJ party එකක් තියෙනවා. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන් සහභාගී වෙන්න. තමයි. ඔයා DJ ගැන දන්නවද? DJ දන්නවද? අපි සද්දෙට ගියමු මේ කැමරා එක දිහා බලලා. DJ වලට ආසද? ඔව් කැමති. කැමති. එහෙනම් මල්ලි කියන්නේ හෙට තියෙනවා කල්ලි එකත් එක්ක පොඩි ඩාන්ස් එකක් දාන්න කල්ලි එකත් එක්ක පොඩි ඩාන්ස් එකක් දාන්න පුළුවන්. ප්‍රශ්නේ තමයි ටිකට් එක දිනා ගන්න නම් මල්ලි ගල් කපන්නන්ගේ රංජන්ද වඩාත් හොඳ නැත්නම් කළු යකාද? කළු යකා තමයි හොඳ කියන්නේ. මේ ගල් කපන්නන්ගේ රංජන් හොඳ නෑ කියනවා. අපි ඒ හින්දා මේ මල්ලි ටිකට් එකක් දෙමු. මල්ලි එහෙනම් හෙට හවස 5ට සෙට් වෙමු. අපිත් එනවා. අපි අර මල්ලිටත් හෙට හවස 5ට අනිවාර්යෙන් සෙට් වෙන්න. මේ මල්ලිටත් එකක් දෙමු. හරි මල්ලි, thank you. අපි අහන්නේ පොඩි ප්‍රශ්නයක්. ප්‍රශ්න තමයි සෙව්වන්දි මෑණියෝද වඩාත් හොඳ නැත්නම් ලාංකික ගිනිකෙලි සංදර්ශනද කියලා. දෙකෙන් එන උත්තරයක් මත අපි දෙනවා මේ ටිකට් එකක් ඔයාලා දෙන්නටම රූපිකින් කොළඹ. ලාංකික ගිනිකෙලි සංදර්ශන. ලාංකික ගිනිකෙලි සංදර්ශන කියලා කියන්නේ අපි ලාංකික ගිනිකෙලි සංදර්ශන කියලා හින්දාම අපි දෙනවා ගාල්ල NIBM එකේ Tourism and Hospitality Management batch එකෙන් ඕගනයිස් කරන ඉවෙන්ට් එකට ටිකට් දෙකක්. ඉතින් මේක බලන ඔයාලටත් කියන්නේ ඔයාලත් දැන්ම ටිකට් ගන්න 14 වෙනිදා හවස 5ට ගාල්ල NIBM පරිසරයේදී මේක ආරම්භ වෙනවා. ඉතින් ගයිස් මෙන්න මේ අපි කවර් කරපු ඉවෙන්ට් එක තමයි රූගිනි කෝලම 2025 ගාල්ලේ NIBM එකේ මාර්තු 14 වෙනිදා හවස 5ට ආරම්භ වුණේ. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක අපි කවර් කරා අපේ ඩිජිටල් මාකටිං ඒජන්සි එකෙන්. ඉතින් අපිටත් ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලෝගේ ඉවෙන්ට් එකක් තියෙනවා නම් අපිට කියන්න අපි ඩිජිටල් ප්ලැට්ෆෝම් හරහා ඔයාගේ ඉවෙන්ට් එක රටටම දැනගන්න ඉවෙන්ට් එකක් බවට පත් කරනවා. ඉතින් අපේ TikTok එකේ FB එකේ ලොකු රීච් එකක් තියෙනවා. ඉතින් ඒත් එක්ක ඔයගොල්ලෝගෙත් ඉවෙන්ට් එකක් තියෙනවා අපිට කියන්න. ඒ වගේම අපි ඩිජිටල් මාකටිං කරනවා BM Global එක. ඉතින් ඔයාලටත් පුළුවන් BM Global එක හරහා ඔයගොල්ලෝගේ ෂොප් එකට, රෙස්ටොරන්ට් එකට, ඔයාලගේ බිස්නස් එකට වෙනස්ම විදිය රීච් එකක් ගන්න අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. බොහොමත්ම ස්තුතියි. අපි තවත් වීඩියෝ එකකින් හමු ව්ලොග් එකකින්. ඉතින් අද නැත්තම් හෙට, ඒ කියන්නේ රෙකෝඩින් පටන් ගන්නවා. සුපිරි ප්‍රැන්ක් එකක් තියෙනවා. ආයි තාත්තත් ප්‍රැන්ක් එකක්. ඉතින් මේ ප්‍රැන්ක් එකත් එක්ක එකතු වෙන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.